OR gate එකේ ස්වභාවය තමයි එකක් හරි වන්නම් ඉතුරු ඒවා මොකද්ද කියන එක වැඩක් නැහැ. දැන් මෙතන n එකකුත් තියෙනවා මේ n එක වැඩකුත් නැහැ. මොකද මේ තියෙන එකක් වන්නම් අනිත් ඒවා කතා කරලා වැඩක් නැහැ. අපි මේ සර්කිට් එක ඇඳලා පෙන්නමු. මේ ලොජික් එකත් එක්ක මොකද ඒක අපි ඉදිරියට පාවිච්චි කරනවා. ඒ හින්දායි මම ඇඳලා පෙන්නන්න කියලා කියන්නේ. ඒක ගොඩක් වැදගත් වෙන ලොජික් එකක්. සමහර ගණන් විසඳද්දී අපිට මේ ලොජික් එක අවශ්‍ය වෙනවා. ඉන්සර්ට් කරලා පෙන්නන්නම්. ඔයගොල්ලොත් ඇඳලා පෙන්නන්න. හරි. දෙවෙනි එකත් ඔය වගේම අපිට මේ තියෙන ඔන්න එකක්. දැන් මේක සත්‍යයි කියන එක අපි දැක්කා. එක සත්‍යයි කියන එක අපි දැක්කා. දෙවෙනි එකත් ඒ වගේ එකක්. 0n an bn cod 0 කියන එක. ඒකත් ඉතා වැදගත් වෙන ලොජික් එකක්. අපි ඒකත් බලමු. 0n an bn cod. ඒ කියන්නේ මේ වගේ. මේක අපි අඳගමුද හික්මනින්? මේක අපි අඳගමුකෝ ඉස්සෙල්ලා. හොඳයි අපි දෙවෙනි ලොජික් එක බලමු. දෙවෙනි ලොජික් එක තමයි අපිට දීලා තියෙන මේ දෙවෙනි ලොජික් එක මේ තියෙන්නේ 0n an bn cod. එතකොට අපි n එකක් නේ. n එක කියන්නේ මේක සහ මේක සහ ඒ විදිහට යන්න ඕන. ඉතින් අපි ඒකත් ඇඳලා බලමු. 0n an bn cod c d වලින් යන්න පුළුවන්. එක්ක මේ වයින් යන්න ඕන. මේ n තුනේ. එහෙම නැත්නම් o වලින් යන්න ඕන. මේ වගේම අපිට පුළුවන් බැටරියක් සහ බල්බයක් පාවිච්චි කරන්න. දැන් මේ බල්බ් එක පත්තු වෙන්න නම් කොහොමද කරන්ට් එක යන්න ඕන? දැන් මේකේ මේ බල්බ් එක පත්තු වෙන්න නම් දරුවනේ බලන්න අපිට දීලා තියෙන ඒවා අපිට දීලා තියෙන්නේ මෙන්න මේක. මම මේ නෝට් එක අප්ලෝඩ් කරන්නම් ඔයගලන්ට දෙන්නම්. අපිට දීලා තියෙන්නේ මේක. මේ Boolean Algebra laws අපිට අද කතා කරන්න බෑ. අපි ඒක ලබන සතියේ කතා කරමු. අදට අපි මේ ටිකට එනකන් කතා කරමු. මොකද එක දවස් ගොඩාක් කරාමත් ඔයාලට පොඩක් ලොජික් ගේට්ස් ඉඳ පැටලෙන්න ඉඩ තියෙනවා. හරි. ඉතින් මේක කතා කරනකොට කියලා දෙනවා 0n an bn cod. එතකොට දත්ත යන්න පුළුවන් එක්ක මේකෙන් මේ 0n an bn cod. හරි අපි හිතමු මේ දෙකම එකයි කියලා. මේ දෙකෙන්ම කරන්ට් එක යන්න පුළුවන්. මේකෙනොත් කරන්ට් එක යන්න පුළුවන්. මේකෙනොත් කරන්ට් එක යන්න පුළුවන්. හැබැයි මේක 0. දැන් වැඩක් තියනවද මේ ගේට් එකේ? දැන් වැඩක් තියනවද මේ සර්කිට් එකේ බල්බ් එක පත්තු කරන්න පුළුවන්ද අපිට? බෑනේ. ඉතින් බල්බ් එක පත්තු කරන්න නම් මේක එක වෙන්නම ඕන. මොකද n වල n ගොඩේ තියෙන මෙතන n ගොඩේ තියෙන එකක් බිඳුව. n ගොඩේ තියෙන එකක් බිඳුව නම් අනිත් ඒවා ගැන කතා කරන්න එපා. එයි වැඩක් නැහැ. n ගොඩේ තියෙන එකක් මේ 0n an b මේ දෙකම එක වුණත්. ඊට පස්සේ මේ o එකේ තියෙන එකක් එක වුණත් කමන්නේ. o එකේ නම් එකක් එක වුණත් ඇති මේ යනවනේ. උඩින් හරි යනවා. මේ දෙකම බිඳු වුණොත් තමයි යන්නේ නැත්තේ. එකක් එක වුණත් ඇති. එයා යනවා. දෙකම එක වුණත් කමන්නේ. ඒත් යනවා. නැත්නම් එකක් එක වුණත් යනවා. දෙකම බිඳු වුණොත් විතරයි යන්නේ නැත්තේ. හැබැයි n එකේ එහෙම නැහැ. n එකේ එකක් හරි බිඳු නම් අනිත් ඒවා ගැන කතා කරන්න එපා. කරන්ට් එක යන්නේ. ඉතින් මේ ඔක්කොම එක වුණත් වැඩක් නැහැ. මොකද මෙතනින් යන්නේ නැහැ. ඒ හින්දා මේ අවස්ථාවේදී මේ සර්කිට් එක වැඩ කරන්නේත් නැහැ.
ඒකයි අවසාන ප්‍රතිඵලය බිඳුව උනේ අපි මේ කතා කරන එකේ. n ගොඩේ තියෙන එකක් හෝ බිඳුව නම් බිඳුවයි. o ගොඩේ තියෙන එකක් හෝ එක නම් එකයි. එකක් එක නම් ඇති. n ගොඩේ එකක් බිඳුව නම් ඇති. හරි. ඒ දෙක අපි හොඳටම දැනගන්න ඕන දරුවනේ මේකත් ඇඳ ගන්න ඔයගොල්ලන්ගේ පොත්වල. මේ මම පෙන්නුවේ මේකේ තාර්කික හැසිරීම. හරි. මේ තාර්කික හැසිරීම තමයි මම මේ පෙන්වන්නේ. න්‍යායන් ටික බලාගෙන ඉන්න ඊළඟ දවසේ නෝට අපි ඇත්තටම දැන් න්‍යායන් ටික දන්නවා. න්‍යායන්ගේ නම් තමයි දන්නේ නැත්තේ. මම නම් ටිකත් එක්ක ඒක ඔයාලට ලබන සතියේ කියලා දෙන්න. දැනට ඔයාලා න්‍යායන් ටික දන්නවා. හැබැයි නම් දන්නේ නැහැ. මම ඉංග්‍රීසි වලින් තියෙන එක දෙන්නම් ඔයාලට මේ නෝට් එකත් එක්කම. සිංහලෙන් අපි න්‍යායන් ටික ලබන සතියේ ඉගෙන ගමු. හරි. මෙතෙක් කතා කරපු දේවල් වල ගැටලු තියෙනවද? මේව නම් කරගන්න මට කියන්න අමතකුණා. මේව නම් කරගන්න මේක 1 කියලා දාගන්න මේ මොකද්ද? A. මෙහෙම නම් දාගන්න නැත්තම් මාර ප්‍රශ්නයක් වෙනවා. ලේබල්ස් දාන්න වෙනවා. මට ඒක අමතක වුණා. ඔයාලා මෙතන දාන්න. මේ තියෙන්නේ මොකද්ද? A. හරි. shape fill no fill shape outline. මෙතන තියෙන්නේ A. මෙතන තියෙන්නේ B. A O B O. ඊළඟට මෙතන තියෙන්නේ C and D. So A O B O C and D. C and D. labels දාගන්න ඒක අනිවාර්යයි. නැත්නම් ඔයාලා දන්නේ මේ මෙතන උඩ මොකද්ද තියෙන්නේ? ඒක 1 එකක්. මේ තියෙන්නේ 1 එකක්. එකේ එකක් තිබ්බනම් මේකට ඇති. එතකොට ඒ වගේම දෙවෙනි එකෙත් ලේබල් දාගන්න. දෙවෙනි එකෙත් ඒ වගේම ලේබල්ස් ටික දාගන්න. 0 and මේ තියෙන්නේ A. ඊළඟට තියෙනවා B. A and B and ඊළඟට තියෙනවා C O D. Zero and A and B and C O D. හරි. labels ටික මෙහෙම දාගන්න. ඉතුරු ටික දරුවනේ අපි ඊළඟ සතියේ කතා කරමු. හරි. මෙතෙක් ගැටලු තියෙනවා නම් ඔයගලන්ට ඒව අහන්න පුළුවන් WhatsApp එකෙන් හරි ප්‍රශ්න යොමු කරන්න. එහෙමනම් ඊළඟ දවසේ හම්බ වෙනකම් සුබ රාත්‍රියක් සුබ දවසක්. Good night, sir. Good night, sir.